හායි ඔයාලා හැමෝටම හරි තොරතුරු හරියටම නිවැරදිව දැනගන්න නම් මේ වගේ තොරතුරු මඟ අරින්න නැතුව දැනගන්න නම් channel එකට එකතු වෙන්න වෙනවා. මෙන්න මේ විදිහට channel එකට දැන් එකතු වෙන්න පුළුවන්. හරියටම මේ ඊතල පෙන්න තැනින් ඔයාලා ටච් කරගන්න. මෙන්න මෙතනින් ඔයාලට subscribe කියලා තියෙන එතනින් ටච් කරගන්න පුළුවන්. ටච් කරගත්තට පස්සේ බෙල් අයිකන් එක එන බෙල් අයිකන් උඩ ටච් කරගන්න. ඊට පස්සේ මෙතන all කියලා තියෙනවා. එතනිමුත් ඔයාලා ටච් කරගන්න මේ ඊතලෙන් පෙන්න තැනින්. ඊට පස්සේ හරියටම ඔයාලට subscribe කරගන්න පුළුවන් channel එක. ඔන්න ඔය විදිහට channel එකට එකතු වෙන්න පුළුවන්. ඒ වගේම ඔයාලට පල්ලෙහා ගෲප් එක තියෙනවා, ලින්ක් එකක් තියෙනවා. ලින්ක් එකෙන් ගිහිල්ලා ගෲප් එකට සෙට් වෙන්න පුළුවන්. ගෲප් එකට සෙට් වුණොත් ඔයාලට මේ වගේ තොරතුරු ඉතා ඉක්මනින්ම දැනගන්න පුළුවන් ඉදිරි මාස වෙලත්. ඉතින් ඒ වගේම අනිවාර්යයෙන්ම channel එකට එකතු වෙන්න ඉදිරි මාස වෙලත් ඔයාලට හරි තොරතුරු හරියටම දැනගන්න පුළුවන් හැකියාව තියෙනවා. ඔන්න ගොඩක් දෙනෙක් කිව්වා, කීප දෙනෙක් කිව්වා මෙන්න මේ විදිහට බොරු කියන්නේ, මං බොරුවට කියන්නේ මේ විදිහට සල්ලි දාලා නෑ අරකයි මේකයි කියලා. ඉතින් ඔන්න හරියටම ඔයාලට තේරෙන්න ඔන්න හරියටම විස්තරය අරගෙන ආවා. ඉතින් හරියටම අදත් කියලා කිව්වේ මම, ඒ වගේම එදත් කිව්වේ මම හරි තොරතුරු හරියටම. ඉතින් ඔයාලට හරියටම කියලා තියෙනවා ඔන්න සල්ලි වැටෙන දිනේ. ඉතින් ඔන්න අද ඔයාලට බැංකුවට ගිහිල්ලා ගන්න පුළුවන් 2025 අප්‍රේල් මාසේ අස්වැසුමේ මුදල් ඔන්න බැංකුවට දාලා තියෙනවා. දාපු නැති කට්ටිය ඉන්නවා නම් තව පැයක් දෙකක් යනකොට අනික කට්ටියටත් දායි අනිවාර්යයෙන්ම ගොඩක් කට්ටිය දැන් දාලා තියෙනවා. ඉතින් ඔන්න ඔයාලට සල්ලි ගන්න පුළුවන් හැකියාවක් තියෙනවා බැංකුවට. ඉතින් ඔන්න කියෙව්වා වගේම ඔන්න ඔයාලට මේ සල්ලි වැටලා තියෙනවා. ඉතින් පුළුවන් තරම් ඔයාලා සතුටු වෙලා හරියන්නේ නැහැ. පුළුවන් තරම් අනිත් යාළුවෝ සතුටු කරන්න. අනිවාර්යයෙන් පුළුවන් තරම් මේ වීඩියෝ එක ෂෙයා කරන්න. ඔයාලගේ තරහ මරා අමතක කරලා අනිවාර්යයෙන්ම මේ වීඩියෝ එකේ ලින්ක් එක එයාලටත් යවන්න. එයාලටත් බලලා ඉවරලා ගන්න. මොකද අද විතරයි ගන්න පුළුවන් වෙන්නේ. මොකද යාළුවන්ට ගන්න බැරි වුණොත්, අද ගන්න බැරි වුණොත් එයාලට අනිවාර්යයෙන්ම ගන්න වෙන්නේ අප්‍රේල් මාසයෙන් පස්සේ, ඒ කියන්නේ අවුරුද්දෙන් පස්සේ ගන්න වෙන්නේ. අප්‍රේල් මාසයෙන් පස්සේ නේ, අවුරුද්දෙන් පස්සේ ගන්න වෙන්නේ. ඒක නිසා අනිවාර්යයෙන්ම අවුරුද්දට එයාලට බලු ටිකක් හරි ගන්න මෙන්න මේක වීඩියෝ එක පුළුවන් තරම් ෂෙයා කරන්න. එයාලත් අද ගිහිල්ලා බැංකුවට ගිහිල්ලා සල්ලි ගනි. ඊට පස්සේ ඉතින් අනිවාර්යයෙන්ම ෂෙයා කරන්න පුළුවන් තරම් තරහ මරා අමතක කරලා අනිවාර්යයෙන් වීඩියෝ එක පුළුවන් තරම් ෂෙයා කරන්න අනිත් යාළුවන්ටත්. එහෙම වුණොත් ඒ යාළුවොත් මේ විදිහට අද සල්ලි අරගෙන මේ විදිහට බඩු ටිකක් අරගෙන සතුටු වෙයි අවුරුද්දට. ඉතින් එහෙනම් තවත් මෙයාගේ අලුත් වීඩියෝ එකකින් හම්බෙමු. ඔන්න ඇත්ත අරගෙන ඇවිල්ලා තියෙනවා. හරි තොරතුරු හරියටම අරන් ඇවිල්ලා තියෙනවා. හරි තොරතුරු හරියටම නිවැරදිව දැනගන්න නම් මගේ channel එකත් එක්කම එකතු වෙලා ඉන්න. නැතුනොත් ඔයාලා මේ වගේ තොරතුරු ඉතා ඉක්මනින්ම දැනගන්න හම්බ වෙන්නේ නෑ. එදා වගේම හැමදාමත් ඉදිරියටත් ඔන්න තොරතුරු හරියටම අරන් එන්නේ මගේ channel එකෙන්. එහෙනම් ගිහිල්ලා එන්නම් ඔයාලා හැමෝටම සුබ දවසක්.